අද එහෙනම් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ catering business එකේ business plan එක කොහොමද හදාගන්නේ කියන කාරණාවයි catering business එකට සුදුසු ස්ථානයක් හොයාගන්නේ කොහොමද කියන කාරණාවයි පිළිබඳව. අපි එහෙනම් මේ catering business එක business plan එක step 8කින් කතා කරමු. මෙන්න මේ වගේ catering business එකක් අපිට නිවසකදී නම් උනත් ආරම්භ කිරීමට හැකියාවක් තිබෙනවා. ඔබේ සිහිනය රෙස්ටුරන්ට් එකක් පටන් ගන්න එකද? ඒ සිහිනය සැබෑ කරගන්න නිවැරදි මඟ පෙන්වීම අපෙන්. එහෙම නැත්නම් දැන්ට කරගෙන යන රෙස්ටුරන්ට් එකේ වියදම් වැඩි වෙලා, ලාභ අඩු වෙලා ප්‍රශ්න ගොඩක්ද? ඒවට විසඳුම් අපි ගාව තියෙනවා. වැඩි විස්තර දැනගන්න අපට කතා කරන්න 0771 957 342. The Restaurant Master. Hello everyone. The Restaurant Master restaurant කරන හැටි දන්න සිංහලෙන් කතා කරන ලංකාවේ පළමු සහ එකම channel එකට අදත් ඔබ සුළු දෙනා ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. අද වීඩියෝ එක නැවතත් catering business එක සම්බන්ධව. ඔබ දන්නවා පහුගිය දවස් කීපයක අපි කරා මේ catering business එක පිළිබඳව වීඩියෝ series එකක්. එතකොට ගිය සතියේ අපි අත්තර මේ වීඩියෝ series එකකින් වෙන මාතෘකාවට ඇවිල්ලා වෙන වීඩියෝ එකක් කරා. ඒත් එකම තමයි අද මම ආයෙම සරක් කල්පනා කරා මේ catering business එක පිළිබඳව අපි කරන වීඩියෝ series එකේ තුන්වෙනි වීඩියෝ එක කරන්නට ඕනි කියලා. කවුරු හරි කෙනෙක් මෙන්න මේ වීඩියෝ එක ඉස්සෙල්ලාම දකිනවා නම් ඉතාමත්ම ආදරෙන් කියන්නට ඕන මේ catering business පිළිබඳව වීඩියෝ series එකක් කරනවා. මේ catering business සම්බන්ධව මීට කලින් වීඩියෝස් දෙකක් කරලා තියෙනවා. ඒ වීඩියෝස් දෙකේ link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. මේ වීඩියෝ එක බලන්න කලින් අනිවාර්යයෙන් මේ වීඩියෝස් දෙක බලලා ඉන්න කියලා ඉතාමත්ම ආදරෙන් ඉල්ලා සිටිනවා. අද එහෙනම් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ catering business එකේ business plan එක කොහොමද හදාගන්නේ කියන කාරණාවයි. තවත් ඒත් එක මේ වීඩියෝට තව පුංචි කොටසක් මම එකතු කරනවා. ඒ තමයි මේ catering business එකට සුදුසු ස්ථානයක් හොයාගන්නේ කොහොමද කියන කාරණාවයි පිළිබඳව. එහෙනම් අද මේ මාතෘකා දෙක පිළිබඳව අපි ඉතාමත්ම සංක්ෂිප්තව සහ පැහැදිලිව කතා කරමු. අද කතා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකා දෙකෙන් අපි ඉස්සෙල්ලාම කතා කරමු මේ catering business එකේ business plan එක සම්බන්ධව. ඉස්සෙල්ලාම සඳහන් කරන කාරණාවක් තිබෙනවා. අපේ මේ වීඩියෝස් වල තියෙනවා අපි කොහොමද මේ restaurant business එකකට business plan එකක් හදාගන්නේ කියලා. ඒ කියන්නේ අපේ පරණම වීඩියෝස් වල තමයි ඇත්තටම මේ කාරණාව අපි කතා කරලා තිබෙන්නේ. ඒ නිසා ඒක ඉතාමත්ම දීර්ඝව කතා කරලා තියෙන නිසා අද මේ catering business එක සම්බන්ධව මේ business plan එක ගැන කතා කරනකොට ඒ පිළිබඳව අපි කෙටියෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන බවත් මේ වෙලාවේ සඳහන් කරන්නටම ඕනේ. ඇත්තටම මේ business plan එකක් කියලා කියන්නේ ඔබට ගියේ මේ සිතුවිල්ලක් වෙලා තියෙන මේ catering business එක යථාර්ථයක් බවට පත් කරන්නට ඔබට මාර්ගෝපදේශ සපයන විශේෂම කාරණාවක් කියන එක ඉස්සෙල්ලාම පැහැදිලි කරන්නට ඕනි. මොකද මේක ඉතාමත්ම සංවිධානාත්මකව ඔබගේ ව්‍යාපාරය ඉදිරියට කරගෙන යන්නට පුළුවන් විදිහට මේක මාර්ගයක් ඔබට සකසා දෙනවා. එහෙම නැත්නම් මාර්ගයක් පෙන්වා දෙනවා. ඒ නිසා මේක ඕනෑම ව්‍යාපාරයකට ව්‍යාපාර සැලසුමක් කියන එක ඉතාමත් වැදගත් කාරණාවක් කියන එක තමයි ඉස්සෙල්ලාම කියන්නට ඕනි. අපි එහෙනම් මේ catering business එක business plan එක step 8කින් කතා කරමු. මේ ව්‍යාපාර සැලැස්මක මේ පිළිවෙල පිළිබඳව එහෙම නැත්නම් මේ අනුපිළිවෙල පිළිබඳව ඔබ කනගාටු වෙන්නට අවශ්‍යතාවයක් නැහැ. එහෙම නැත්නම් මෙන්න මේ අනුපිළිවෙල මෙන්න මේ ආකාරයෙන්ම තියෙන්නට ඕනි කියලා විශේෂත්වයක් නැහැ. හැබැයි මේ විධායක සාරාංශය එහෙම නැත්නම් මේ executive summary කියන එක අනිවාර්යයෙන් අපේ business plan එකේ පළමුවෙන්ම තබා ගැනීම අනිවාර්ය කාරණාවක් වෙනවා. එහෙමනම් අපි මේ business plan එක ගැන කතා කරනකොට executive summary එකෙන් එහෙම නැත්නම් විධායක සාරාංශයෙන්ම පටන් ගමු. මේ විධායක සාරාංශය කියලා කියන්නේ ඔබගේ business plan එකේ එහෙම නැත්නම් ඔබගේ ව්‍යාපාර සැලසුමේ සියලුම කොටස් වල summary එකක් එහෙම නැත්නම් සාරාංශයක් ඉදිරිපත් කරන්නේ මෙන්න මේ executive summary එකකින්. මේකේ තියෙන වැදගත්ම කාරණාව තමයි අපි මේක පළමුවෙන්ම ඉදිරිපත් කරාට හැබැයි මේක අපි සම්පූර්ණ කරන්නේ අපගේ business plan එක අවසානයේදී. මොකද අවසානයට වෙනකන් අපි මේ business plan එක හදලා ඒකේ සාරාංශයක් අනිවාර්යයෙන් මේකට එකතු කරන නිසා තමයි අපි මේක අපේ ව්‍යාපාර සැලසුමේ ඉහළින්ම තිබුණට මේක අවසානයේදී අපි සම්පූර්ණ කරන්නට කටයුතු කරන්නේ. දෙවෙනි කාරණාව තමයි company overview එක. එහෙම නැත්නම් සමාගමේ දල විශ්ලේෂණය. මේ තුලින් ඔබ ඉදිරිපත් කරන්නට ඕන මෙන්න මේ වගේ ව්‍යාපාරයක් ඔබ පටන් ගත්තේ ඇයි කියන කාරණාව සහ ඔබගේ මෙහෙවර ප්‍රකාශය. ඉතින් ඒ නිසා ඔබගේ මේ අරමුණ පැහැදිලි කරන එක තමයි ඇත්තටම මෙන්න මේ කාරණාවේදී අපි ඉදිරිපත් කිරීමට සූදානම් වෙන්නේ සහ බලාපොරොත්තු වෙන්නේ. මේ catering business එකේ තුන්වෙනි අදියරි විදිහට අපි ඉදිරිපත් කරන්නට ඕනේ ඔබගේ මේ catering business එකේ concept එකයි menu එකයි සම්බන්ධව. මේකෙදි ඉස්සෙල්ලාම ඔබ අනිවාර්යයෙන් ඔබගේ ව්‍යාපාර සංකල්පය පිළිබඳව හොඳින්ම හැඳින්වීමක් කරන්නට ඕනේ. ඒත් එකම තමයි ඔබගේ මේ ව්‍යාපාරය මේ ව්‍යාපාර හා සම්බන්ධ අනෙක් ව්‍යාපාර වලට වඩා වෙනස් වෙන්නේ කොහොමද කියන පිළිබඳවත් ඔබ මේකෙදි ඉතාමත් පැහැදිලිව සඳහන් කිරීම අනිවාර්ය කාරණාවක් වෙනවා. ඒත් එකම තමයි සාමාන්‍ය menu එක කියලා කියන්නේ මේ business එකේ ඔබට
මුදල් උපයන්නට පුළුවන් හැකි මාර්ගය. එහෙම නැත්නම් ඔබගේ ආදායම ඔබට ලබා දෙන්නේ මේ මෙනු එක තුලින්. වැඩි බරක් තියලා ඔබගේ මෙනු එකත් නිවැරදි ආකාරයෙන් ඉදිරිපත් කිරීම ඉතාමත් වැදගත් වෙනවා. ඔබ මොන ආකාරයේ තරඟකාරී මෙනු එකක් ඉදිරිපත් කරලා තියෙන්නේ? ඒත් එක මේ මෙනු එකෙන් ඔබට කොයි ආකාරයෙන්ද ආදායම ඉපීම සිද්ධ වෙන්නේ? එහෙම නැත්නම් ඔබ කොයිතරම් ලාභයක් උපයනවද මේකෙන්? ඒත් එකම ඔබගේ මෙනු එක තුලට ඔබ කොයිතරම් වියදමක් දරලා තියෙනවද? මෙන්න මේ කියන කාරණාත් එක්ක එකතු කරලා ඔබගේ මෙනු එක පිළිබඳවත් සම්පූර්ණ විස්තරයක් මේකට ඇතුළත් කිරීම අනිවාර්ය කාරණාවක් වෙනවා. හතරවෙනි කාරණාව තමයි management and ownership structure එක. ඒ කියන්නේ ඔබගේ මේ හිමිකාරීත්වය සහ කළමනාකාරීත්වයේ ව්‍යුහය පිළිබඳව තමයි ඔබ මේ හතරවෙනි කාරණාව විදිහට ඉදිරිපත් කරන්නට ඕනේ. ඒ කියන්නේ ඔබ තනිව මේ ව්‍යාපාරය කළමනාකරණය කරනවද? එහෙම නැත්නම් ඔබගේ අධීක්ෂණය යටතේ කළමනාකරණ පද්ධතියක් හදලා ඒ තුලින් ඔබ මේ ව්‍යාපාරය කළමනාකරණය කරනවද කියන කාරණාව. එහෙමත් නැත්නම් ඔබ මේ හවුල්කාරී ව්‍යාපාරයක් විදිහට ඔබගේ මේ ව්‍යාපාරය කළමනාකරණය කරනවද කියන කාරණාව තමයි මේකෙදි ඉදිරිපත් කරන්නට අවශ්‍ය වෙන්නේ. පස්වෙනි කාරණාව තමයි staffing needs. එහෙම නැත්නම් ඔබගේ කාර්ය මණ්ඩල අවශ්‍යතාවය. මේ ව්‍යාපාර සැලසුමක ඉතාමත් වැදගත් කාරණාවක් තමයි මම මේ කතා කරන මේ staffing needs. එහෙම නැත්නම් මේ කාර්ය මණ්ඩල අවශ්‍යතාවය. ඔබ ව්‍යාපාරය ආරම්භ කරනකොට කොපමණ කාර්ය මණ්ඩලයකින් යුතුවද ඔබ මේ ව්‍යාපාරය ආරම්භ කිරීම සූදානම් වෙන්නේ? ඒත් එක්කම ඔබගේ ව්‍යාපාරය ටිකෙන් ටික දියුණු වෙනකොට ඔබ මොන ආකාරයෙන්ද ඔබගේ ව්‍යාපාරයට අවශ්‍ය කරන සේවකයන් බඳවා ගැනීමට කටයුතු කරන්නේ? එතකොට මූලිකව ඔබ කී දෙනෙක් ඔබගේ සේවකයන් වශයෙන් බඳවා ගන්නවද? ඒත් එක්ක ඔබ යම්කිසි කාලයක් යනකොට ඔබගේ මේ දියුණුවත් එක්ක සහ ඔබගේ මේ ඉදිරි කටයුතුත් එක්ක ඔබට කොයිතරම් සේවක පිරිසක් අවශ්‍ය වෙනවද කියන එකත් පිළිබඳව මේකෙදි සඳහන් කරන්නට ඕනි. මේක ඉතාමත් වැදගත් වෙනවා ඔබගේ ව්‍යාපාරයට. ඒ නිසා මේ පිළිබඳවත් ඔබ ඉතාමත්ම හොඳින් සලකා බලලා මේ ව්‍යාපාර සැලසුම ඉදිරිපත් කරන්න කියන එකත් ඉතාමත්ම පැහැදිලිව ඉල්ලා සිටිනවා. 6 වෙනි කාරණාව තමයි competitor analysis එක. එහෙම නැත්නම් තරඟකාරීත්වය පිළිබඳව විශ්ලේෂණය. මෙන්න මේ කියන කාරණාව ඔබගේ ව්‍යාපාර සැලසුම ඉදිරිපත් කරන්නට කලින් ඔබ අනිවාර්යෙන් පැහැදිලිව ඔබගේ තරඟකාරීත්වය පිළිබඳව අධ්‍යයනයක් කරන්නට ඕන. රිසර්ච් එකක් කරන්නට ඕන. එහෙම නැත්නම් අපිට මේක නිවැරදි ආකාරයෙන් ඔබට පිරවීමට නැත්නම් එහෙම නැත්නම් ඉදිරිපත් කිරීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඔබ හරි අවබෝධයෙන් යුතු ඔබගේ තරඟකාරීත්වය පිළිබඳව අවබෝධයක් ලබාගෙන ඔබ ඒක හරියට විශ්ලේෂණය කරලා මෙන්න මේ කතාවර ඔබ ඉදිරිපත් කරනවා නම් ඒක ඉතාමත් හොඳ සාර්ථකත්වයක් කරා ඔබට යන්න පුළුවන් කමක් හම්බ වෙනවා. ඔබගේ ව්‍යාපාරයට කොයිතරම් තරඟකාරීත්වයක් තියෙනවද? තරඟකරුවන් කී දෙනෙක් ඉන්නවද? ඒත් එක්ක මේ තරඟකරුවන්ගේ විශේෂත්වය මොකක්ද? ඒත් එක්කම තමයි ඒ තරඟකාරීත්වයට ඔබ මුහුණ දෙන්නට ඔබ මොන වගේ ප්ලෑන් එකක්ද ඔබ ගාව තියෙන්නේ කියන කාරණාවත් මේකෙදි පැහැදිලිව ඉදිරිපත් කරන්නට ඕනි. මේකෙදි ඔබ ඉදිරිපත් කරන තවත් වැදගත්ම කාරණාවක් තිබෙනවා. ඒ තමයි මේ තරඟකාරීත්වය තුලින් ඔබ ඔබගේ ඉලක්කගත පාරිභෝගිකයන් පිරිස හරියට හඳුනාගන්නේ කොහොමද කියන කාරණාවත් මේකෙදි ඔබ ඉදිරිපත් කරන්නට ඕනි. ඒ නිසා මෙන්න මේ හරිම ආකාරයෙන් මේ කම්පියුටර් ඇනලිසිස් එක කරන්නට කලින් ඔබ අනිවාර්යයෙන්ම මේ මාකට් එක හරියට රිසර්ච් කරලා ඔබගේ තරඟකාරීත්වය පැහැදිලිව හඳුනා ගැනීම ඉතාමත්ම වැදගත් වෙනවා. 7 වෙනි කාරණාව තමයි ඇඩ්වර්ටයිසින් ඇන්ඩ් මාකටිං. එහෙම නැත්නම් ප්‍රචාරණය සහ අලෙවිකරණය පිළිබඳවත් ඔබ ඔබගේ ව්‍යාපාර සැලසුමින් ඉදිරිපත් කිරීම අනිවාර්ය කාරණාවක් වෙනවා. ඔබ ඔබගේ කේටරින් බිස්නස් එක කොහොමද පාරිභෝගිකයන් අතරට අරන් යන්නේ? එතකොට ඒකේ වැඩපිළිවෙල කොහොමද? එතකොට ඔබ ඒකට පාවිච්චි කරන ඇඩ්වර්ටයිසින් මෙතඩ්ස් මොනවාද? අන්න ඒ පිළිබඳව ඔබ පැහැදිලිව මේකෙදී සඳහන් කරන්නට ඕනි. අනිත් එක තමයි මාකටිං කියන කාරණාව. ඔබ මේ අලෙවිකරණය කිරීමට බලාපොරොත්තු වෙන්නේ කොයි ආකාරයෙන්ද? ඔබගේ මේ මාකටිං ස්ට්‍රැටජිස් මොනවද? අනෙකුත් තරඟකාරී ආයතන මාකටිං කරන ක්‍රම වලට වඩා වෙනස් විදියක් ඔබ ගාව තියෙනවද? මෙන්න මේ වගේ දේවල් පිළිබඳව ඔබ පැහැදිලිව මෙන්න මේ කාරණාව තුල සඳහන් කිරීම අනිවාර්ය කාරණාවක් වෙනවා. අපි කතා කරන 8 වෙනි කාරණාව සහ අවසාන කාරණාව තමයි ෆයිනෑන්ෂල් සමරි. එහෙම නැත්නම් මූල්‍ය සාරාංශය. මේක ඉතාමත් වැදගත් වෙනවා මේ බිස්නස් ප්ලෑන් එකට. ඔබගේ ව්‍යාපාරයේ ආරම්භක වියදම් කොහොමද? ඒත් එක්කම පොදු කාර්ය වියදම් කොහොමද? මේ ව්‍යාපාරය ආරම්භ කරමින් පවත්වාගෙන යනකොට මූල්‍ය ස්ථායීතාවයක් ගොඩනගා ගන්න කොහොමද? ඒත් එක්කම තමයි මේ ව්‍යාපාරයෙන් ඔබ කොයිතරම් ලාභාන්තිකයක් ලබනවද? මෙන්න මේ කියන කාරණා පිළිබඳව ඔබ පැහැදිලිවම මේක සඳහන් කරන්නට ඕනේ. හොඳයි. දැන් ඔබට පැහැදිලි වෙනවා ඇති සරල ස්ටෙප්ස් කීපයකින් එහෙම නැත්නම් ස්ටෙප්ස් 8කින් ඔබගේ මේ කේටරින් බිස්නස් එකේ ව්‍යාපාර සැලසුම එහෙම නැත්නම් මේ බිස්නස් ප්ලෑන් එක හදාගන්නේ කොහොමද කියන කාරණාව. මෙන්න මේ ආකාරයට පැහැදිලිව ඔබ ඔබගේ ව්‍යාපාර සැලසුම හදාගත්තට පස්සේ එහෙම නැත්නම් ඔබගේ බිස්නස් ප්ලෑන් එක හදාගත්තට පස්සේ ඔබට ඒ තුලින් ගමන් කරලා ඔබගේ මේ සිටුවිල්ලක් වෙලා තියෙන මේ කේටරින් බිස්නස් එක යථාර්ථයක් බවට පත් කර ගැනීමට හැකියාවක් තිබෙනවා. හොඳයි. අපි එහෙනම් ඉක්මනින්ම අපේ ඊළඟ මාතෘකාව පිළිබඳව කතා කරමු. ඊළඟ මාතෘකාව තමයි අපේ මේ කේටරින් බිස්නස් එකට කොහොමද ස්ථානයක් එහෙම නැත්නම් ප්ලේස් එකක් හොයාගන්න කියන කාරණාව. මේකෙදි සඳහන් කරන්න ඕන විශේෂම කාරණාවක් තිබෙනවා. ඒ තමයි සාමාන්‍ය අනෙකුත් රෙස්ටොරන්ට් එකකට අපි තැනක් හොයනකොට එහෙම නැත්නම් ප්ලේස් එකක් හොයනකොට අපි ඉතාමත්ම සංකීර්ණ දේවල් පිළිබඳව අවධානයට යොමු කරනවා. හැබැයි මේ කේටරින් බිස්නස් එකට අපි තැනක් හොයනකොට ඒ වගේ සංකීර්ණ අවශ්‍යතා පිළිබඳව අපි තරම් සැලකීමකට ලක් කරන්නේ නැහැ. නමුත් ඒ කියන්නේ අපිට මේ ඕනෑම තැනක් අරගෙන මේ ව්‍යාපාරය
ආරම්භ කරන්න පුළුවන් කියන කතාවක් නෙවෙයි කියන එකත් විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕනේ. මෙන්න මේ කේටරින් බිස්නස් එකට ස්ථානයක් හොයාගන්නකොට අපි ඉතාමත් පැහැදිලිව අඳුර ගන්න ඕන කාරණා දෙකක් තියෙනවා. ඒ තමයි අපේ මේ කේටරින් බිස්නස් එකේ concept එක මොකක්ද? ඒත් එක්කම අපි උපරිමයක් විදිහට මෙන්න මේක කී දිනකට සේවාව සැපයීමට බලාපොරොත්තු වෙනවද කියන මේ කාරණා දෙක මත ඉඳගෙන තමයි අපිට අනෙකුත් දේවල් පිළිබඳව අපිට අවධානය යොමු කරලා තමයි අපි අපගේ මේ ප්ලේස් එක එහෙම නැත්නම් මේ ස්ථානය තෝරාගත යුත්තේ. හැබැයි විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන කාරණාව තමයි මෙන්න මේ වගේ කේටරින් බිස්නස් එකක් අපිට නිවසකදී නම් උනත් ආරම්භ කිරීමට හැකියාවක් තිබෙනවා. හැබැයි මේ නිවසක මේ ව්‍යාපාරය ආරම්භ කරනවා නම් සෞඛ්‍ය නීති රීති සහ රෙගුලාස් පිළිබඳවත් අපි අනිවාර්යයෙන්ම අවධානයට ලක් කරන්නටම ඕනේ. මේ ව්‍යාපාරය නිවසේම ආරම්භ කරනවා කියන්නේ අපිට ඊතරම් ප්‍රාග්ධනයක් අවශ්‍ය වෙන්නේ නැහැනේ. හැබැයි අපිට හොඳ ප්‍රාග්ධනයක් යොදලා මේ ව්‍යාපාරය ආරම්භ කරන්න පුළුවන් නම් ඒකට ගැළපෙන ස්ථානයක් තෝරා ගැනීමට අපට හැකියාවක් තිබෙනවා. අපිට ඒකට වැඩිපුර ප්‍රාග්ධනයක් යොමු ගන්න පුළුවන් නම් ඇත්තටම ඊටමත් හොඳ ස්ථානයක් තෝරා ගැනීමේදී ගබඩා පහසුකම් සහ තවත් දේවල් පිළිබඳව අපිට අවධානයට යොමු කිරීමට හැකියාවක් තිබෙනවා. මේ කේටරින් බිස්නස් එකට ස්ථානයක් තෝරා ගැනීමේදී අපි සැලකිලිමත් විය යුතු තවත් ප්‍රධානම කාරණාවක් තිබෙනවා. ඒ තමයි සතියේ ඕනෑම දිනක ඕනෑම වේලාවක මෙන්න මේ ස්ථානයේ වැඩ කටයුතු කිරීමට සහ ස්ථානයට යෑමට ඒමට හැකියාව තිබෙන්නට ඕන. මම මේ කාරණා ඔබට අවධාරණය කරන්නේ සමහරක් ස්ථාන ඔබ කුලියට ගත්තට පස්සේ යම් යම් ටර්ම් ඇන්ඩ් කන්ඩිෂන්ස් වලට යටත් වෙන්නට ඕනේ. ඒතකොට සමහරක් වෙලාවට ඔබට ටයිම් වලට යන්න එන්න වෙන අවස්ථා තිබෙනවා. ඒ කියන්නේ සමහරක් අවස්ථාවල මෙන්න මේ වෙලාවෙන් පස්සේ වැඩ කරන්නට බෑ. මෙන්න මේ වෙලාවෙන් පස්සේ ඇතුල් වීමට බෑ. අන්න ඒ වගේ කාරණා වලින් ඔබගේ ව්‍යාපාරයට යම් බාධා එන්න පුළුවන්. ඒ නිසා තමයි සතියේ ඕනෑම දිනක පැය 24 තුල ඔබට මෙන්න මේ තුල ක්‍රියාත්මක වීමේ හැකියාව තියෙන තැනක් ඔබ තෝරා ගැනීම අනිවාර්යම කාරණාවක් වෙනවා. හරි මම හිතනවා ඔබට යම් පැහැදිලි වීමක් ඇති කොහොමද මේ ව්‍යාපාර සැලසුමක් හදාගන්නේ මේ කේටරින් බිස්නස් එකට ඒත් එකම සරලව කොහොමද මේ ව්‍යාපාරයට ස්ථානයක් හොයාගන්නේ කියන කාරණාව. අද අපි මෙන්න මේවා ඉතාමත් කෙටියෙන් කතා කරාට ඇත්තට මේවා ඉතාමත් දීර්ඝව කතා කරන්නට මාතෘකා. නමුත් මේ කාල වේලාවන් වල ප්‍රශ්න නිසා ඉතාමත් දීර්ඝව කතා කිරීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. නමුත් අපි යම් අවස්ථාවලදී මේ පිළිබඳව අපි තවත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. නමුත් මම හිතනවා මේ කෙටි වීඩියෝ හිමුණත් ඔබට හොඳ දැනුමක් ලැබෙන්නට ඇති කියලා. ඒ නිසා සුපුරුදු ලෙන්ගතුකමෙන් ඉල්ලා සිටිනවා The Restaurant Master මගේ channel එක subscribe කරන්න ඒත් එකම bell icon එක click කරන්න අමතක කරන්නවත් එපා. එහෙමනම් මේ වගේම වැදගත් වීඩියෝ එකකින් නැවත වාරයක් ඔබ හමු වෙන බලාපොරොත්තු ඇතුව අදට මම ඔබෙන් සමු ගන්නවා මම ලක්මාල් පතිරත්න.